මම නම් කියන්නේ මේ බලාපොරොත්තු බිඳ වැටෙනවා කියන්නේ සියල්ලේම අවසානය නෙමෙයි. අපි බලාපොරොත්තු බිඳ වැටෙන්න බිඳ වැටෙන්න අපි තව බලාපොරොත්තුවක් එහෙම නැත්තම් ඒකටම නැවත නැවත උත්සාහ කරන්න ඕන. එහෙම නැත්තම් අර සියලු බලාපොරොත්තු අතහැරියාට පස්සේ නිකන් අපි හිස් මිනිස්සු වෙනවා. අපිට එතනින් එහාට යන්න ගමනක් නැහැ. අපි ෆේල් මිනිස්සු වෙන්නේ ඇත්තටම බලාපොරොත්තු අත්හැරියාට පස්සේ. එහෙම නැතුව මොනවා හරි බලාපොරොත්තුවක් තියෙනවා නම් අපි ඒකට හැම මොහොතකම try කරනවා නම්, ඒ කියන්නේ මොනවා හරි චූටි ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. නැත්තම් මොකක් හරි එක්සෑම් එකක් වෙන්න පුළුවන්. කඩා වැටෙන්නේ නැතුව හරි සැරයක් ෆේල් වෙයි, දෙසැරයක් ෆේල් වෙයි. ව්‍යාපාරේ සැරයක් දෙසැරයක් නෙවෙයි දහසැරයක් කඩාගෙන වැටෙයි. එතකොට මෙතඩ් එක වෙනස් කරලා ආපහු පටන් ගන්න. මොකද සියල්ල මට බැහැ කියලා සියල්ල අතෑරලා දැම්මොත් එහෙම ඉතුරු වෙන්නේ ෆේල් මිනිස්සු විදියට. එතනින් එහාට අපිට අරමුණක් නෑ. හැබැයි අපිට පුළුවන් තාක් කල් උත්සාහ කරනවා නම් අපි කවදාවත් ෆේල් මිනිස්සු වෙන්නේ නෑ. කවදාම හරි අපේ ජයග්‍රහණය කරන මිනිස්සු වෙනවනේ.